Welcome to Ipal channel. Remove which item එකක් Vero unauthorized විදියට මම කෙලින්ම එවලා තියෙන screen එකෙම ගත්ත email එකත් එක්කම my listing was removed due to Vero unauthorized item policy. Please keep update our community in this regard. අන්න ඒක තමයි අවශ්‍ය වෙන්නේ. ඒක තමයි වෙනස key කියලා build up කරන්නේ. මේ වගේ දේවල් තියෙනවා නම් පල්ලා description එකේ mention කරලා තියෙන email address එක මෙතනක් තියෙනවා. ephelponline@gmail.com කියන email address එකට එවන්න Vero removed එකත් mention කරලා ඒතර ඒ හොයාගන්නත් පහසුයි, share කරගන්නත් පහසුයි. list කරන්න ඕන item ගැනත් තියෙනවා playlist දෙකක් epal mute session සහ epal research ඒකෙන් තව අවබෝධයක් ගන්න පුළුවන්. මෙතනත් කියලා තියෙන්නේ we have removed our listing because it didn't follow our Vero unauthorized item policy. Unauthorized copies of counterfeits are illegal and not allowed on eBay. Your listing was reported by Alpine miniatures මම හිතනවා හරියට වෙන්නේ නැතිව. ඒකෙන් ඉන්ෆෝම් කරලා තියෙන්නේ. ඉතින් කරන්න බෑ කියන එක තමයි කියලා තියෙන්නේ. ඊමේල් ඇඩ්‍රස් එකක් තියෙනවා. ඒකට ඊමේල් එකක් අනිවාර්යයෙන්ම දාන්න ඕන. නැත්තම් කරදර තමයි ඉදිරියට මූණ දෙන්න වෙන්නේ කෝටෝඩත් එක්ක. මේකේ තියෙන්නේ දාලා title එක 135 racing unpainted World War 2 commander soldier trucker mini figure room table deco ඒ වගේ දාලා තියෙනවා. මේක තමයි item එක item දෙකක් තියෙනවා. මේ mini figure එකක් කිව්වත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒක කරන්න බෑ ඒගොල්ලන්ගෙන් අයින් මේ authorize කෙනෙක් ඉන්න නිසා තව close up එකක් යාගෙන තියෙනවා. මෙන්න මේක මෙතනින් පේනවා තියෙ Alpine Entertainers කියන එකේම තියෙන එකක් එක තමයි අරන් තියෙන්නේ. ඉතින් අර ලිස්ට් කරද්දිත් ඒක පොඩ්ඩක් බැලුවේ නැද්ද කියන ප්‍රශ්නෙත් තියෙනවා. ඒ වගේ watermarks තියෙනවා නම් කොහොමදත් කරන්න යන්න එපා. ඒක තමයි වැදගත් වෙන්නේ. ඒක තමයි ගන්න ඕන පණිවිඩෙත් තියෙන්නේ. right හිතනවා දෙයක් ගන්න පුළුවන් නැති කියලා මේකත් ලිස්ට් එකට දාගන්න. do not try this at list. right think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ bell hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනයට අපිට challenge. All the very best. Bring Sri Lanka. Happy selling.